යශෝධරා කියලා කියන්නේ උතුම් පිවිතුරු විරාගී චරිතයක්. අපිට මේ විදිහට වචනයෙන් කියලා අවසන් කරන්න බැරි තරම් අප්‍රමාණ ගුණ දරාගෙන වැඩ හිටපු උතුම් චරිතයක්. පින්වත්නි, සම්බුදු මගට උරදිදී සෙවණැල්ලක් වගේ බෝසතාණන් වහන්සේ එක්ක සංසාරේ පුරාවට ඈ ආවා. ඒ යශෝධරාවන් නිසා අප මහා බෝසතාණන් වහන්සේට 12 අසංඛ්‍ය කල්ප ලක්ෂයකින්, ඒ වගේම 8 අසංඛ්‍ය කල්ප ලක්ෂයකින් පිරිය යුතු පාරමී අසංඛ්‍ය කල්ප ලක්ෂ 4කින් සම්පූර්ණ කරලා සම්බුදු කිරුළ දිනන්ට වාසනාව ලැබුණා. ඒ අප්‍රමාණ ගුණ දරපු ඒ උතුම් යශෝධරාවන් නිසා.